දැනට ශ්‍රී ලංකාවේ පෑ හතරකට එකක් වශයෙන් සිය දිවි නසා ගැනීම වාර්තා වන බව මානසික සෞඛ්‍ය අධ්‍යක්ෂ කාර්යාලය අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය රොහන් රත්නායක පවසනවා. 2022 වසරේදී පිරිමි පුත්කලින් 2833ක් හා කාන්තාවන් 547 දෙනෙකු සිය දිවි නසාගෙන ඇති බවයි විශේෂඥ වෛද්‍යවරයා ප්‍රකාශ කළේ. එම වසරේදී ආර්ථික අවපීඩනයේ හේතුවෙන් ඇඟලුම් කම්මල් ආශ්‍රිතව සිය දිවි නසා ගැනීම් වැඩිවීමක් සිදුව තිබෙනවා. ඒ අනුව ගම්පහ දිස්ත්‍රික්කයේ සිය දිවි නසා ගැනීම්වල අසාමාන්‍යතාවයක් පෙන්නුම් කරන බවයි විශේෂඥ වෛද්‍ය රොහන් රත්නායක වැඩිදුරටත් සඳහන් කළේ. සිය දිවි නසා ගැනීම් වලින් 66%ක් හැඟීම්වලට යටත් වීමෙන් ඊට පෙළඹී තිබෙනවා. කෘමිනාශක භාවිතයෙන් 18%ක් ජීවිත හානි කරගෙන තිබෙනවා. මුදල් ගැටලු, මානසික රෝග, ඇල්කොහොල් භාවිතය, එකිනෙකා අතරේ සම්බන්ධතා බිඳ වැටීම, පවුල් අර්බුද, පහර දීම්, බෙලහීනතාවයන්, නිදන්ගත වේදනා හා රෝග වැනි හේතුන් මත වැඩි වශයෙන් වයසක පිරිමින්, තරුණියන්, සිරකරුවන්, සමලිංගිකයින්, ලිංගික විපර්යාසවලට ලක්වුවන්, කෘමිනාශක භාවිතය එල්ලී සිය දිවි හානි කර ගැනීම, ඖෂධ භාවිතය වැනි විවිධ ක්‍රමවලින් සිය දිවි නසාගෙන තිබෙන බවයි විශේෂඥ වෛද්‍යවරයා ප්‍රකාශ කළේ. 2020, 2021, 2022 යන වර්ෂවලදී ජනගහනයෙන් 115.6%ක් වශයෙන් සිය දිවි නසා ගැනීම් වාර්තා වී තිබෙනවා. සිය දිවි නසා ගැනීම් වලින් ඊට තැත්කිරීම් වාර්තා වන්නේ 1:20ක් ලෙසින්. පසුගිය වසරේදී සිය දිවි නසා ගැනීමට උත්සාහ කළ 90,000ක් අවසන් මොහොතේ එම තීරණය වෙනස් කරගෙන තිබෙන බවද මානසික සෞඛ්‍ය අධ්‍යක්ෂ කාර්යාලයේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය රොහන් රත්නායක සඳහන් කළා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.